සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ chat GPT ෆෝන් එකට දාන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන මෙතනින් ටයිප් කරන්න chat GPT කියලා. ඊට පස්සේ එන පළවෙනි ලින්ක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ try chat GPT කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් singing up කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා Google account එක සිලෙක්ට් කරන්න. මම මෙතනින් continue with Google කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් account එක තෝරන්න තියෙනවා. හරි, ඊට පස්සේ මෙන්න මේ විදියට ආවා. ඔයාලා මේ තියෙන කැටගරිස් ටික චෙක් කරලා බලන්න පස්සේ දැන් මෙතනින් මම ගහන්නම් right speech social media කියලා. social media ඔන්න දැන් එයා එසේ එක ලියනවා. ඔන්න හරි, දැන් එයා එසේ එක ලියලා ඉවරයි. මේක අපිට වෙනස් කරලා ඕනනම් ගන්නත් පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. පල්ලෙහා තියෙන මගේ channel එකේ subscribe button එක click කරන්න. එහෙනම් සුබ දවසක්.